आयबोवान कालीन प्रवृत्ति वार्ता करने प्रमुख्यासियत रात्रि प्रवृत्ति विकाश्याय में ममकाविंदु विजयवर्धन प्रथमे नवदाने सिरस्ताल वेत कोविड वैलेंडी मियागीय पालमु गैबिनी माताओं पीलीबंद तुरुतुरु रागमीन आसादितेन तावदुरुटत इहलगियोत पलात्तातर संचरणे सीमा करनवा सौख्य सेवा अध्यक्ष जनरल कियाई सुवसेरिया गिलन रत सेवेट दिनकट एमुतुन 5000 इक्मवाई मेरठ समस्त कोविड आसादितेन 115000 सीमा इक्मवाई पूर्ण सुवे लभु संख्याव लक्षे इक्मवाई ऑक्सीजन नोमेतिव मियायाम सापराधी क्रियावक इंडिया महाधिकरणयक् कियाई अग्रमात्य महिंद राजपक्ष महता आसियानु संवर्धन बैंकु अधिपति वरुणगे मुलसुनटे जनपति पार्लिमेंतुवट एई रिशाट नेतुव पार्लिमेंतु उनुसुम वेई सरत फोनसेका सरत वीरसेकर समग गटेई सियत प्रवृत्ति तुलिन डैन देशीय पुआद कोरोना आसादित रोगीन वैडि वश्वेन वार्ता वुहोत पलातर संचरण सीमा पैनवीमट सिधुविय हेकि बव सौख्य सेवाध्यक्ष जनरल विशेषज्ञ वैद्य असेल गुणवर्धन महता प्रकाश कला मे अतर कोरोना वायरस वेलंदी मेरट मियगिय पलमु गैबिनी कांताव रागम रोहलेन वार्ता वुना मेलेस मियगोस ते 49 हेवरदी नारामगोड बटुवत्त प्रदेशे पदिंची कांतावाक कोविड-19 वायरस आसादने वी मेरठ मेगिय प्रथम गैबिनी कांताव नारामगोड बटुवत्त प्रदेशिन वार्ता वुना पसुगिय तुन्वनदा कोविड वायरस आसादने वीम हेतुवेन अदाल तुन्मस गैबिनी कांताव रागम रोहलट प्रतिकार कटयुतु सदहा अतुलत कर तिबुनु अतर एम कांतावट दडि सत्कार एकक सेवय अत्यावश्य वीम हेतुवेन ऐव मिनुवन्गोड रोहलट मारु कर यावा तिबुना केसे वेतत मिनुवन्गोड रोहले दडि सत्कार एकक पहसुकम नोमतिकम हमुवे मेम तुन्मस गैबिनी कांताव नवतात रागम रोहलट मारु कर एवीमटाय रोहल बलद हरिन पियवर गिनेत्ते केसे वेतत कोविड-19 वायरस तत्वे उत्सन्न वीम हेतुवेन ईये दिन मेम तुन्मस गैबिनी कांताव जीवितक्षयट पत्वी तिबेनवा मेलेस मिय गोस ऐत्ते 49 हेवरिदी कांतावाक दिस्त्रिक हतरकट अयद ग्राम निलधारी वसम किहिपयक अद दिने हुदकला किरीमट युद हमुदापति जनरल शवेंद्र सिल्वा महता कटियुतु कला युद हमुदापति जनरल शवेंद्र सिल्वा महता वेडिदुरटत संदहन कले पवतिन कोविड-19 अवदहनम सलका एम तीरणय गनेति बवाय ए अनुव कोलंब दिस्त्रिक्के महरगम पोलिस बल प्रदेशयट अयद पमनुव ग्राम निलधारी वसम पिलियंतल पोलिस बल प्रदेशयट अयद होन्नत्तर ग्राम निलधारी वसम दल्तर ग्राम निलधारी वसम गंपह दिस्त्रिक्के केरंदिवेल पोलिस बल प्रदेशयट अयद कुट्टिविल ग्राम निलधारी हरिवसम रत्नपुर दिस्त्रिक्के एमिलिपिटिय पोलिस बल प्रदेशयट अयत् पल्लेगम ग्राम निलधारी वसम उडगम ग्राम निलधारी वसम नवनगरीय ग्राम निलधारी वसम पनामुर पोलिस बल प्रदेशयट अयत् वललगोड ग्राम निलधारी वसम सुदुगल ग्राम निलधारी वसम पनामुर ग्राम निलधारी वसम वेवेलवत्त पोलिस बल प्रदेशयट अयत् रत्कंग ग्राम निलधारी वसम सह वौनियव दिस्त्रिक्के पूवरन्कुलम पोलिस बल प्रदेशयट अयत् कुरुक्कल पुतुकुलम ग्राम निलधारी वसमद एलेस हुदकलाकल प्रदेश अतरट अयत् त्रिकुणामलय दिस्त्रिक्के पवतिन कोविड-19 अवदहनमत् समग मेवन विट त्रिकुणामलय प्रादेशिक लेखमवरयाट सह त्रिकुणामलय दिस्त्रिक् लेखम कार्यालय प्रधान परिपालन निलधारीवरयाट कोविड-19 वायरस आसादनी वेदी बवट तहोरु वी तिबुना बद्धेकम सौख्य सेवा बल प्रदेश कोरोना वैरस आसादने वो पुत्किरेंगे आश्रित इनके पीसीआर परीक्षण कटियतो पसुकेदा सिदु किरुना ए अनुव बद्धेकम प्रदेशेन तवत् कोविड-19 आसादितेन दस दिन कुतहोरु वी तिबुना होदकलाकर अति नोवुड पोलिस वसमट अयत इंजस्ट्री 319 एल ग्राम सेवा वसमे सह संचरण सीमा पनवा अति हेटन पोलिस वसमट अयत 319 आई ग्राम सेवा वसमे कोविड-19 वायरस आसादने वो नव आसादितेन 14 दिन को हमु बव भगवंतलाव सौख्य वैद्य निलधारी कार्यालय महाजन सौख्य परीक्षक कदिरवेल जे गणेश महता प्रकाश कला कोविड मर्दन राजकारी निरत सौख्यांश कार्य मंडल सामाजिकीन सदा ऑक्सफर्ड एस्ट्राजेनेका एन्नत देबन मात्रा लबाती में तवत आदि राग आदि ඒ ජාතික බෝවන රෝග විද්‍යායතනයේදී මෙහිදී වෛද්‍යවරුන් හෙදියන් සෞඛ්‍ය අංශ සමාජිකයන් සඳහා එන්නත් ලබා දීම සිදු කෙරුණා කඩවත නගරයේ මුව ආවරණ නොපැළඳ ගමන් කරන පුද්ගලින් සොයා කඩවත පොලිස් ස්ථානය විසින් මෙහෙයුමක් සිදු කර තිබුණා කඩවත පොලිස් ස්ථානාධිපති මොහන් සිල්වා මහතාගේ ප්‍රධානත්වයෙන් මෙම මෙහෙයුම සිදු කළ අතර එහිදී මුව ආවරණ නොපැළඳ ගමන් කරන පුද්ගලින් හට තරයේ අවවාද කිරීමටද පොලිසිය කටයුතු කළා ටීවී බලනවාද ඔව් පත්‍ර බලන මෙහෙම මේ කොහොම මාස් එක ඈ
බේරුවල සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලයේ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ට ලද තොරතුරක් මත බේරුවල නගරයේ නිරෝධායන නීති උල්ලංඝනය කරමින් පවත්වාගෙන ගිය ශරීර සුවතා මධ්‍යස්ථානයක් වැඩලීමට එම කාර්යාලයේ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් කටයුතු කර තිබුණා. නිරෝධායන නීති උල්ලංඝනය කරමින් පවත්වාගෙන ගිය මෙම ශරීර සුවතා මධ්‍යස්ථානයේ වසා තම අධිකරණ ක්‍රියාමාර්ග ගැනීමටයි බේරුවල සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලයේ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් පියවර ගෙන ඇත්තේ. නවලපිටිය නගරයේ සෞඛ්‍ය මාර්ගෝපදේශ නොතකු පුත්කලින් 35 දිනකු අද දින අත්අඩංගුවටගත් බව 88 දිනකට දැඩි ලෙස අවවාද කර මුදා හැරි බව නවලපිටිය පොලිසිය ස්ථානාධිපති ප්‍රධාන පොලිස් පරීක්ෂක හරේන්ද්‍ර කළුගම්පිටිය මහතා ප්‍රකාශ කළා. නවලපිටිය නගරයේ සෞඛ්‍ය මාර්ගෝපදේශ නොතකන නවලපිටිය නගරයේ බස් රථ රියදුරන් ත්‍රී රථ රථ රියදුරන් ව්‍යාපාරිකින් පරිභෝගිකින් සොයා අද උදෑසන මෙම මෙහෙයුම ක්‍රියාත්මක කර තිබුණා. මෙතර කොරෝනා ආසාදිත රෝගීන් වැඩි වශයෙන් වාර්තා වූහොත් පළාත් අතර සංචරණ සීමා පැනවීමට සිදු විය හැකි බව සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් වෛද්‍ය අසේල ගුණවර්ධන මහතා ප්‍රකාශ කළා. අපි මේ වාර්තා වන රෝගීන් ප්‍රමාණය වැඩි වුණොත් අපිට ඉස්සරහට සම්පූර්ණයෙන් රට ලොක්ඩවුන් කරනවද නැද්ද කියන එක නෙමෙයි අපිට ඊට කලින් අපිට තව ක්‍රමවේද ගොඩක් තියෙනවා සංචරණ සීමා පනවන්න පුළුවන් පළාත් අතර ඉතින් මේ විදිය තීරණ සමහරට ගන්න සිද්ධ වෙයි රෝගීන් වැඩි වුණොත් ගිය පාරත් රට ලොක්ඩවුන් කරේ නැහැ දෙවෙනි රැල්ලෙදිත් අපි රට අරගෙන තමයි වැඩ කරේ මේ අතර 19.90 සුවසරිය ගිලන් රථ සේවයට මේවන විට දිනකට 5300කට අධික දුරකථන ඇමතුම් සංඛ්‍යාවක් ලැබෙන බව ප්‍රාථමික සෞඛ්‍ය සේවා වසංගත රෝග හා කොවිඩ් රෝග පාලන කටයුතු රාජ්‍ය අමාත්‍යාංශය සඳහන් කළා එමගින් දිනකට 1000කට වඩා වැඩි රෝගීන් සංඛ්‍යාවක් රෝහල්ගත කිරීම සඳහාද කටයුතු කරනු ලබනවා දැනට දෙවෙනි පුරා සුවසරිය ගිලන් රථ 297 පවතින අතර එහි කාර්ය මණ්ඩලයේ 1394ක් පමණ සේවය කරන බවයි ප්‍රාථමික සෞඛ්‍ය සේවා වසංගත රෝග හා කොවිඩ් රෝග පාලන කටයුතු රාජ්‍ය අමාත්‍යාංශයෙන් නිවේදනය කළේ කෙසේ වෙතත් අලුතෙන් ගිලන් රථ 112ක පමණ අවශ්‍යතාවය පවතින බවද එම අමාත්‍යාංශය ප්‍රකාශ කළා ඔක්සිජන් නොමැතිකම හේතුවෙන් කොරෝනා සදිත රෝගීන් මිය යාම සාපරාදී ක්‍රියාවක් සහ ජන සංහාරයක් බව ඉන්දිය අධිකරණයක් ප්‍රකාශ කර තිබෙනවා. අලහබාද් මහඅධිකරණය මේ බව ප්‍රකාශ කර ඇත්තේ මෙදිනවල කතාබහට ලක්ව ඇති උත්තර ප්‍රදේශ ප්‍රාන්තයේ ඔක්සිජන් නොමැතිව රෝගීන් මිය යාම සිද්ධියට අදාළ නඩුව විභාගයටගත් අවස්ථාවේදී මේ අතර ගත වූ පැය 24 තුළද ලොව වැඩිමහල් සදිතින් ඉන්දියාවෙන් වාර්තා වී තිබෙනවා. ආසාදිතින් 382691ක් වාර්තා වීමත් සමග එරට මුළු ආසාදිත සංඛ්‍යාව 2,58,234ක් ලෙසයි දැක්වෙන්නේ. ගත වූ පැය 24 තුළ නව කොරෝනා මරණ 3,786ක් ඉන්දියාවෙන් වාර්තා වී ඇති අතර ඒ අනුව රට මුළු මරණ සංඛ්‍යාව 226,169ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. මේ අතර අද දිනේත් පාර්ලිමේන්තුවේ විවාදයට ලක් වුණේ කොවිඩ් ව්‍යාප්තිය සහ රටේ වත්මන් තත්ත්වය පිළිබඳවයි. අද පෙරවරුවේ විවාදය අතරතුර ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පාර්ලිමේන්තු සභාවට පැමිණියා. සමහර අය කියනවා කොරෝනා වෛරසයේ පැතිරීම වැළැක්වීම සඳහා රට ලොක්ඩවුන් කරන්න. වාපු එකේ ප්‍රතිඵලය තමයි ඍණ 3.6ට ආර්ථිකය වැටුණා. අධිකරු ජනාධිපතිතුමා මේ අවස්ථාවේ පැමිණෙනවා. මේ ප්‍රධාන ක්‍රියාවලීන් තුන පරිභෝජනයේ හැරුණාම නිෂ්පාදනය සහ විනිමය කියන දෙක ආර්ථික ක්‍රියාවන් දෙක නතර වුණොත් ඒ ඇතිවන පීඩනේ එක් එක් අංශවල කවර ප්‍රමාණයෙන්ද කියන එක පිළිබඳ තක්සේරුවක් අපිට නැහැ. අධිකරු ජනාධිපතිතුමා සහභාගී වී සිටින මේ අවස්ථාවේ මම කරුණාවක් ඉදිරිපත් කරන්න කැමැති අපට දැනගන්න ලැබිලා තිබෙනවා මේ රටේ ජාතික ආරක්ෂාවට වැදගත් වන යුද ආම්පන්නයක් වන විශේෂයෙන්ම කෆීර් යානා ඒ යානා නඩත්තු වෙන්නට ඕන ඒවා වැඩි දියුණු කරන්නට ඕන මම යෝජනා කරනවා ඒ ලෙස ඒ දේ කරන්නට පෙර ඒ අරමුදල් උපයෝගී කරගෙන කෝවිඩ් වසනේ සඳහා ඒ අරමුදල් යොදවන්නේ කියලා මම බොහොම කාරුණික ඉල්ලීමක් කරනවා. එතන හොඳ යෝජනාවක් කැබිනට් එකේ අනුමත වුණා මිලියන 650ක් කැප කරලා එක්සර්සයිස් සෙන්ටර්ස් ආරම්භ කරන්න. හොඳ දෙයක්. මේ කැප කරන මුදල් කෝවිඩ් වසනේ ක්‍රියාත්මක වෙන මොහොතේ අපේ රටේ ICU beds ප්‍රමාණය වැඩි කරන්නට, field hospitals ආරම්භ කරන්නට ඒ අරමුදල් උපයෝගී කරගෙන මේ අදහස් සහ යෝජනා දෙකම කෝවිඩ් වසනේ අඩුවීමත් සමග ක්‍රියාත්මක කිරීම යෝග්‍යයි කියන එක මම මේ අවස්ථාවේ යෝජනා කරන්න කැමතියි.
ඔබතුමාට සඳහන් කරන්න ඕනේ මුදල් අමාත්‍යාංශයෙන් කොවිඩ් සඳහා අවශ්‍ය සියලුම මුදල් ලබා දෙන්න අපි කටයුතු කරනවා විතරක් නෙවෙයි අපි කිසිසේත් මේ මුදල් කප්පාදු කරලා වෙනත් ව්‍යාපෘතියකට යොමු කරන්නේ නැහැ කියන එක මතක් කරන්න. ආර්ථික ව්‍යසනයේද සෞඛ්‍ය ව්‍යසනයේද මොකද්ද ඔබතුමාලා තෝරගන්නේ? රටේ ආර්ථිකයත් බිඳවට්ට ගන්නෙ නැතුව කොවිඩ් පාලනය තමයි අපේ ප්‍රතිපත්තිය. පිළිගත් ක්‍රමවේදය තමයි ආර්ථිකයත් අපි රැකගන්න ගමන් කොවිඩ් පාලනයත් සිද්ධ කරන්නේ. අපේ සහායකය ඕන නම් අපිට පැහැදිලිව කියන්න මොකටද සහායක ඕනේ කියලා. එන්නතකො හොඳයි තියෙනවනම් දෙන්නකො තියෙනවනම් මේ සභාවට මම වගකීමකින් කියනවා මේ රටේ ජනතාවගෙන් 60% දෙසැම්බර් මාසෙ වෙන්න ඉස්සෙල්ලා අපි වැක්සින් කරලා ඉවර කරනවා. දැන් වෙනකොට අපි තමයි හොඳටම කලේ කියන්න පාරම් බාන්න කවුරුවත් නැති බව අපිට පේනවා. මේ ප්‍රශ්නය සාර්ථක වෙනකොට ඒකට අයිතිකාරෝ හිටියා. මේක ඇනෙනකොට බාර ගන්න කවුරුවත් නැති තත්යක් තිබෙනවා. තානාපතිවරු ගෙන්නනවා, ඉල්ලීම් කරනවා, ඇඳන් දෙන්න කියනවා, බැගෑපත් ඉල්ලීම් කරන විපක්ෂ නායකවරයෙක් ඉන්න ආදර්ශයක් අද දීලා තිබෙනවා. අතිගරු ජනාධිපතිතුමත්, අගමැතිතුමත්, විදේශ අමාත්‍යතුමා හැටියට මමත් තානාපතිවරු රාශියක් සමග කතා කරලා තියෙනවා. චිත්‍රපටි වලට අපි පෙනී හිටින්නේ නැහැ කොවිඩ් වෙනුවෙන්. අපේ ආර්ථිකය එක පැත්තකින් ගෙන යන ගමන්, රටේ වැඩසටහන් ටික එක පැත්තකින් ගෙන යන ගමන් මේ කොරෝනා පාලනය කිරීම. ඉතාමත් වැදගත් කාරණාවක්. වගකීමක් තියෙන වගකීමක් ගන්න රජයක් හැටියට වසංගතය පාලනය කරන්න අපේ රජය කටයුතු කරනවා කියන එක සඳහන් කරන්න ඕනේ. ඇනගෙන තියෙන්නේ කෙටියෙන්ම කියනවනේ. අනිල් ජයසිංහ මහත්මයා අධ්‍යක්ෂ ජෙනරාල්වරයාට යන්න උනේ මොකද? දේශපාලඥයන්ට අවනතුණු වීම. එතුමා එතනින් ඉවත් කළා දැම්මා. ඒ දක්ෂිණදාරින්ට වෙන දේවල්. මම දන්නේ හමුදාපතිතුමාවත් ඉවත් කරයිද කියලා. දැන් ඊයේ පෙරේද හමුදාපතිතුමාට මඩ ගැහුවා එතුමා මොකද වෙඩින් එකක් කියලා. අනේ එතුමා කිසිම සම්බන්ධතාවයක් නැහැ. එතුමාට මඩ ගැහුවා වෙඩින් එකක් කියලා. හැබැයි අපිට දැන් තියෙන තොරතුරු අනුව මේ ආණ්ඩුව පැත්තෙන් තමයි මේ මඩේ ගහන්නේ. මම කියනවා දැන් අපි හදන්න ඕන කොරෝනා ආර්ථිකය. කොහොමද අපි කොරෝනා ආර්ථිකයක් හදන්නේ? දැන් ජනාධිපතිතුමා පොහොර නැවැත්තුවා අය පොහොර නැති වෙනවා කියනවා. සජීව ප්‍රේමදාස මහත්මයාගේ නායකත්වයෙන් තියෙන ඒගොල්ලෝ ලෝකේ ග්‍රීන් පාටිත් එක ගිවිසුමක් අස්සම් කරා. ග්‍රීන් පාටි වල කරුණු දෙකකට ප්‍රධාන වශයෙන් අවධානය යොමු කරලා තියෙනවා විකල්ප බලශක්ති විකල්ප කුෂිකර්මාන්තය. ආණ්ඩු පක්ෂය ග්‍රීන් මූවමන්ට් එකට අස්සම් කරා නම් ඒගොල්ලෝ ආයි රසායනික පොහොර දෙන්නේ කියලා අනිත් පැත්තට කතා කරනවා. ඒගොල්ලෝ අස්සම් කරපු ගිවිසුම ව්‍යාජයක් බවට පත් වෙනා ලෝක මට්ටමේ කුෂිකර්මාන්තය තමයි අද තියෙන හොඳම විකල්පය. කොරෝනා ප්‍රශ්නේ මුණ දෙන්න ආහාර රටාව දේශීයකරණය කරන්නේ වස සහ විස සර්ව සම්පූර්ණ අතර කිරීමෙන්. ඒ නිසා ජනාධිපතිතුමා ගත්ත ඒ අභීත තීන්දුවට අපි ජාතියක් විදියට සියලු දෙනාම ශක්තිය දෙන්න ඕන. ඒක කරන්න බැරි වැඩක් නෙවෙයි. වස විසෙන් තොර ගොවිතැනේ කියන්නේ ගොම්බානක් දක්කන එක නෙවෙයි. ඒකට විකල්පයක් තියෙනවා. ඒකට දියුණු විද්‍යාවක් දියුණු වෙලා තියෙනවා. අපේ රටේ පොර හදන්න පුළුවන්. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ ආණ්ඩුවට ඒ සඳහා සැලැස්මක් ජාතික මෙහෙයුමක් තියෙනවද කියන ප්‍රශ්නේ විතරයි මට තියෙන්නේ. සෞඛ්‍ය ජාතික ව්‍යසනය පිළිබඳ ජාතික සභාවක් පිටුවීමේ කාර්යභාරය ජනාධිපතිතුමා පැහැරහැරලා. එතුමාට වගකීමක් තියෙනවා. මේ පනත යටතේ තියෙන ජාතික ව්‍යසනය සඳහා වූ ඒ කවුන්සිලය පත් කිරීම සඳහා විපක්ෂ නායකතුමා ඒ වගේ විපක්ෂයේ මන්ත්‍රීවරු පක්ෂ නායකවරු පස් දිනක් වගේ ඇතුල් කරගෙන දෙපාර්ශ්වයම එකතු වෙලා මේ ජාතික ව්‍යසනයට අපි විසඳුමක් සොයීමේ ඒ කාර්යභාරයට මැදිහත් වීමේ කටයුත්තකට මේ කවුන්සිලය තාමත් පිටුවල නැති එක පිළිබඳව රජයේ අවධානය මුලින්මම යොමු කිරීමට කැමැති. ගම සමග පිළිසඳරක් වැඩසටහන ඉදලු කොවිඩ් මේ තුන්වෙනි රැල්ලක් එන්න ආවේ. ජනාධිපතිතුමා ගම් වලට ගිහිල්ලා ගමේ ජනතාවගේ ප්‍රශ්න විසඳන්න ගත්තා. ඇයි? කොවිඩ් පාලනය වෙලා දීච්ච හන්දා. ඉතින් ඒ හින්දානේ හත් දෙයනේ විපක්ෂ නායකතුමත් විපක්ෂ නායක ජනාධිපති ජංගම සේවයත් කොලේ. කොවිඩ් මරදන බලකායන් මේව මොනවද කළේ? අද වෙනකන් ඒක ICU ඇඳක් වැඩි කළා තියනවද? වෙන්ටිලේටර්ස් ප්‍රමාණය වැඩි කළා තියනවද? රෝමයේ ගිනි ගණෙද්දී නිරෝ වීණා වාදනය කරනවා වගේ රට ගිනි ගණෙද්දී අපේ රටේ ජනාධිපතිතුමා මිදුල උදුලු ගන්නවා. මේක කලමනාකරණේ වීම නෑ. සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂක එකක් කියනවා. තව තැනකින් තව එකක් කියනවා. දවසකට ඉන්දියාවෙන් 15 20 25 ගුවන් යානා එනවා. එහෙම දෙද්දී ලංකාවේ නිරෝධායනය කරනවා ඉන්දියාවේ ජනතාව. එහෙම නිරෝධායනය කරන අතරතුර ඉන්දියන් කෙනෙකුට මේ රෝගේ වැළඳුනොත් මොකද ගන්නේ? අපේ ICU එකකට තමයි දාන්න වෙන්නේ. අද මේ කතා කරන මොහොත වෙනකොට බ්‍රිතාන්‍ය ප්‍රභේදය තමයි ලෝකයේ ප්‍රමුඛ ප්‍රභේදය බවට පත් වෙලා තියෙන්නේ. මේ බ්‍රිතාන්‍ය ප්‍රභේදය තවත් විකෘතතාවකට ලක් වෙලා ඉන්දියාවේ දක්නට ලැබෙනවා. හැබැයි වාසනාවකට දැනට අපිට ඉන්දියානු ප්‍රභේදය වාර්තා වෙලා නැහැ. අපේ රටෙන් හැකි සෑම උත්සාහයක්ම දරනෝ ඉන්දියානු ප්‍රභේදය අපේ රට තුළට පැමිණීම වැළැක්වීම සඳහා. ආසියානු සංවර්ධන බැංකුවේ අද පැවති 54 වන වාර්ෂික මහා සභා රැස්වීමේදී බැංකු අධිපතිවරුන්ගේ මුලසුන අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාට හිමිව තිබෙනවා. අග්‍රාමාත්‍යවරයා මෙම තනතුරට පත්වන විට ශ්‍රී ලංකාවේ ආසියානු සංවර්ධන බැංකු අධිපති ධූරයද හොබවමින් සිටියා. ඒ අනුව අග්‍රාමාත්‍යවරයා අද දින වාර්ෂික මහා සභා රැස්වීම අමතනු ලැබුවා. ආයුබෝවන්.
ආයිපුවන් ආසියානු සංවර්ධන බැංකුවේ 54 වන වාර්ෂික මහසභා රැස්වීමට සහභාගී වෙමින් මගේ අදහස් බෙදා ගැනීමට හැකියවීම භාග්‍යයක් කොට සලකනවා ලබන වසරේ මෙම රැස්වීම කොළඹදී පැවැත්වීමට නියමිත නිසා එය තවත් විශේෂිතයි COVID-19 වසංගත තත්ත්වයේ හේතුවෙන් පෙර නොවිරු ලෙස මිනිස් ජීවිත අහිමි වී ඇති අතර අපේ ජන ජීවිතයේ සමාජ ආර්ථික මෙන්ම වටිනා හරපද්ධති සහ අපගේ සංස්කෘතික භාවිතයන් සියල්ල කඩාකප්පල් වෙලා එවැනි පසුබිමක් තුළ නැවත සාමූහිකව නැගී සිටීමට සුදුසුම කාලය මේ බවයි මගේ විශ්වාසය මෙම සියවස ආසියානු සියවසයි අපේ කලාපයේ බොහෝ අර්බුදයන්ට මුහුණ දී තිබෙනවා ඒ වගේම ඒවාට ඔරොත්තු දීමේ හැකියාව සඳහාත් ආසියාව ප්‍රසිද්ධියක් උසුරනවා මේ නිසා වර්තමාන වසංගත තත්ත්වයේ තුල පවා අපගේ කලාපයේ ලෝක වර්ධනයට නායකත්වය දීම පුදුමයක් නෙවෙයි නැගියන ආසියාවට ලෝකයේ මෙහෙයීමේ වගකීමක් තියෙනවා දේශගුණික විපර්යාසයන්ට ඔරොත්තු දෙන පරිසරයක් උදෙසා අප විසින් තිරසර භාවිතයන් සහතික කළ යුතුයි හරිත ආර්ථිකයක් තුල සේවාවන් සැපීම පහසු කිරීම සඳහා ඩිජිටල් කරණයේ වැදගත්කම ශ්‍රී ලංකාව දැනටමත් හඳුනාගෙන තියෙන්නේ ඒ වගේම අපගේ රජය රාජ්‍යංශයේ මහජන සේවාවන් ඩිජිටල් කරණය කිරීම වේගවත් කරලා තියෙනවා කොමුණත් පවතින වසංගත තත්ත්වයේ හමු වේ ඉතා කඩිනමින් සමාජික රටවල සහයට ඩොලර් බිලියන 20ක් බෙදා හරිමින් ආසියානු සංවර්ධන බැංකුව ලබා දුන් සහයෝගය මේ මොහොතේ අප සිහිපත් කළ යුතුයි එන්නත් කරණය සඳහා ශ්‍රී ලංකාවට සහ තවත් බොහෝ රටවලට ඩොලර් බිලියන 9ක් ලබා දී ඇති අතර එම සහයෝගයට ආසියානු සංවර්ධන බැංකුවට ස්තුතිවන්ත වීමට මම මේ අවස්ථාවක් කරගන්නවා and I wish you good health and safety may the triple gem bless you all COVID ව්‍යාප්තිය සම්බන්ධයෙන් දේශපාලන වේදිකාවේ පළවුව අදහස් කිහිපයක් දැන් අර ලොකු ගේම්මෝච් මහත්තයා අද තීන්දුව తీරන ගන්නේ සෞඛ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල්වරයා යුද හමුදාපතිවරයා නෙමෙයි ලොකු ගේම්මෝච් මහත්තයා තමයි ලොකු ගේ මහත්තයාට ඕන වෙලාවට රට අරින්න පුළුවන් රට වහන්න පුළුවන් පිළියන්දල තීන්දුව ගන්න එතුමා නම් අනිත් ඇමතිවරු ටිකත් මේ වැඩේට ලේස්ති වුණොත් එහෙම මේ රටේ සෞඛ්‍ය බලධාරීන් ඉඳලා වැඩක් නැහැ විශේෂඥ වෛද්‍යවරුන්ගේ නිර්දේශ වැඩක් නැහැ යම් හුදෙකලා සිද්ධියකින් සමස්සේ මනිනවට මම පෞද්ගලිකව එකඟ නැහැ යම් ප්‍රදේශයක් අගලුලා තිබීමක් යම් නිවසක් නිරෝධායනයට යටත් කිරීමක් ඒ වගේම මේ හා සම්බන්ධ සියලු තීරණ සෞඛ්‍ය බලධාරීන්ගේ පූර්ණ නිර්දේශ මත සිද්ධවන්නේ දේශපාලන නායකත්වයේ විසින් සිද්ධ කරන්නේ ඊට අවශ්‍ය තැනකදී පහසුකම් සැපයීම පමණයි जनता නිදහසෞඛ්‍ය වෙනුවෙන් පෙනී සිටි උපක්ෂයක් නිදහසෞඛ්‍ය ආරක්ෂක උපක්ෂයක් නිදහසෞඛ්‍ය පෝෂණය කරපු උපක්ෂයක් විදිහට ජනතාවගෙන් ආයෝජනා කරන සුරක්ෂිතව ඉන්න සෞඛ්‍ය උපදෙස් පිළිපදින්න අපි ඒ ගමම්ම කියනවා යම් යම් අඩුපාඩුකම් සීමාවන් අවම කරන්න අවශ්‍යයි නිසි කළමනාකරණ උපදෙස් කල් වේලා ඇතුව ලබා දෙන්න එමගින් ජනතාවට මඟ පෙන්වන්න පුළුවන් වෙයි විශේෂයෙන්ම දැන් රෝහල් පිරි ඉතිරි ගොස් තියෙන්නේ ඒක නිසා කොරෝනා හැදුනත් අමාරු නැත්තම් ගෙදෙට්ට වෙලා ඉන්න. ලෙඩ හැදෙන එක නවත්ත ගන්න පියවරක් දක්වා අපි ගමන් කරන්න ඕන. ඒ නිසා ඒ පියවරට යන්නේ නැතුව මේක තවමත් අරගෙන ඉන්දියානුත් එන්න කියලා ගියාට පස්සේ මේක මරණයට දොර අරින එකක්. මේ මරණ වලට ඝාතකයෙක් ඉන්නවා. ඒ ඝාතකය තමයි පාලකයෝ කියන එකත් අපි අවධාරණය කරන්න කැමතියි. පාර්ලිමේන්තු මන්ත්‍රී රිෂාඩ් බදුදීන් මහතා පාර්ලිමේන්තුවට නොකැඳවීම සම්බන්ධයෙන් අද පාර්ලිමේන්තුවේදී මැති අමතිවරුන් අතර උණුසුම්කාරී තත්ත්වයක් ඇති වුණා. ත්‍රස්තවාදී වැළක්වීමේ පනත යටතේ රැඳියුම් නියෝගය මත සිටින කිසිම පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක්ට විමර්ශන කටයුතු අවසන් වන තෙක් පාර්ලිමේන්තුවට ගේන්න අවසර නොදෙන ලෙස මම ඔබතුමාගෙන් කාරුණික ඉල්ලා සිටිනවා. මම කනගාටු වෙනවා ගරු කතානායකතුමා මේ කාරණාව අපි බිස්නස් කමිටිය එකේ සාකච්ඡා කරනකොට මේ ජාතික ආරක්ෂාව පිළිබඳ කාරණාව ඔබතුමා සඳහන් කරෙත් නැහැ. අපි දිනේෂ් ගුණවර්ධන මහත්මයා සඳහන් කරෙත් නැහැ. මහජන නියෝජිතයන්ට විශාල ගෞරවයක් තියෙනවා. ඒගොල්ලෝ ජනතාව නියෝජිතය කරන මොන පක්ෂේ හිටියත් CID එකේ කවුරු ලැබුණේ
මොකද ඔබතුමාලා නෙමෙයි මහජන ආරක්ෂාව පිළිබඳ වග කියන්නේ මම සරත් වෙන මන්ත්‍රීවරයාට මහජන ආරක්ෂාව ගැන කිසිම තැකීමක් නැති වෙන්න පුළුවන් නමුත් මහජන ආරක්ෂාව ගැන වග කියන්නේ මම මේ ඇමතිගෙනට ව්‍යවස්ථාවට විරුද්ධව වැඩ කරන්න බෑ ඒ නිසා ඇමතිතුමා තේරුම් ගන්න මේ රටේ මූලික නීතිය හදන්නේ මෙතන මේ පාර්ලිමේන්තුවේ එතුමාට ඕන නම් ව්‍යවස්ථාව වෙනස් කරලා මේ නීති වෙනස් කරන්න පුළුවන් එතුමාට එහෙම කතා කරන්න මෙතන අයිතියක් නැහැ කියන කොට තෙන්දා දැන් එතුමා ත්‍රස්තවාදයට සම්බන්ධ නම් නඩු දාලා හිරේ දාන්න හැබැයි මන්ත්‍රීවරයෙක්ගේ අයිතිවාසිකම් මෙතුමාට ඕන විදියට හරි හරි ඇමතිට ඕන විදියට ගන්න බෑ සරත් ෆොන්සේකා මන්ත්‍රීවරයා නැවතව ජාතිය සහ හමුදා පාවා දෙන ප්‍රකාශ කළා සුනිල් රත්නායක රන්වරුවාට නිදහස් දුන්නේක සම්පූර්ණයෙන් වැරදි ඒ චෝදනා වූ සියලුම සෙබළුන් හිරේ නොසිටීම ගැන පුදුමයේ සිද්ධ කියලා කියනවා කඩවිරුව කියලා ඔබතුමා ඇඳපු නිල ඇඳුමට ලැජ්ජා කරන්න එපා මිනී මරන්න බෑ දන්නේ දේවල් කතා කරන්න එපා බොරුවට බෑ නිකන් වීරයෙක් වෙන්න හදන්න එපා කරපු නැති දේවල් කියලා තමයි තමුසේ නිකන් වීරයෙක් වෙන්න හදන්නේ ගහෙන් ගෙඩියෙන්න වගේ මේ වගේ ප්‍රකාශ කරන්නේ ඩොලර් වලට කියලා මේ අවස්ථාවේ මම කියා සිටිනවා ගෙඩිව රින්ගලා රින්ගලා ඩොලර් උස්සන් ආවට අපි ඒ තුප්පි දෙකේ වැඩ කරලා නැහැ අපිට දික්ක වුණා නම් කරුණාකර කතා කරන්න පීටි ප්‍රශ්නයක් ඔබතුමා කතා කරගෙන යන්න අපිට උත්තරේ නැද්ද අපි උත්තරේ නැද්ද නෑ නේද තමුන්නාසේ දැනගන්න යුද්ධය දිනලා ජාතිය ප්‍රණාමය ලබාගත් පස් දෙනාගේ එකලෙන් මම ඒක දැනගන්න හරිද ඔබතුමා විතරක් නෙමෙයි ඔයා විතරක් නෙමෙයි යුද්ධ කළේ ඉතින් මහේශ්වරණ කියන කොටි ත්‍රස්සය කිව්ව දේ තමයි සරත් වංශයක දැක්ක වගේ මේ පාර්ලිමේන්තුව කියන්නේ ඔහු කියනවා මේ මෙතනින් තමයි බෙල්ල කැපුවේ කියලා මම කිව්වේ බෙල්ල කපපුවා ඔක්කොම නඩු තීන්දුවේ දියන ඒවා මිනිමරු කොටි ත්‍රස්සවාදීන් පුනරුත්ථාපනය කරන නිදහස් කරනකොට විරුද්ධ වුණාද නැහැ ළමා සොල්දාදෝ 550ක් නිදහස් කරනකොට විරුද්ධ වුණාද නැහැ මෙයා කියන්නේ යටත් වෙච්ච 12000 එහෙනම් අපි මරලා දාන්න ඕනේ ඔබතුමාගේ ඔය වගේ මොකද කතා කියලා තමයි මේ ලෝක ප්‍රජාව අපිට උත්තර යන්නේ එතුමා සරත් ෆොන්සේක මැතිතුමාට එල්ල කරපු ඒ බොරු චෝදනා සියල්ලක්ම හැන්සඩ් වාර්තාවෙන් කපා හරින්නට ඕන ආරක්ෂක කවුන්සලේවත් හිටියේ නැහැ පස්සේ මම ගෝඨාභය රාජපක්ෂේ මැතිතුමාට කතා කරලා ප්‍රස්තාව අරන් දුන්නා මම ඩ්‍රයිවර් දුන්නේ යුද හමුදාවේ ආශ්‍රය බටය දුන්නේ යුද හමුදාවේ එහෙම කරපු මිනිහා කෙලෙවුන් නැතුව මෙතන ඇවිල්ලා මට මඩ ගහන්න පටන් ගන්නවා वर्तमान बोनोवन रोग पिलिबंधवावधान अडुवी अति कोविड-19 व्याप्तियात समगाई नमुत मेम बोनोवन रोगियांगेन पेलन पुद्गलींट कोविड-19 वायरसे वेलंदुन होत एम रोगीन मरणासन्न तत्वेट वोद पत्विय हैकी बोनोवन रोग अतरीन अद डू यू नो तुलीन ओबव दनुवत करन्ने दियवेडियाव रोगय पिलिबंधवाई බෝ නොවන රෝගයකින් පිළන අයෙක් නම් ඔබ ඔබට කොවිඩ් වෛරසයෙන් ඇතිවන ප්‍රතිඵල ඉතා භයානක වන්නට පුළුවන් විශේෂයෙන්ම දියවැඩියා රෝගය පිළිබඳව අප අද කතා කරන්නට හිතුවේ ඒ නිසාමයි ඇතම් වෛද්‍යවරුන් දියවැඩියා රෝගය හඳුන්වන්නේ ශරීරය තුළ සිටින සර්පෙක් විදිහට ඇත්තටම මොකද්ද මේ දියවැඩියා රෝගය කියන්නේ දියවැඩියා රෝගය කියලා කියන්නේ අග්නාශ්වය රැංගහන් දීපිකාව හෙවත් බීටා සහිල මගින් නිපදවන ඉන්සියුලින් හෝමෝනය කිසිසේත්ම නිපද නොවීම සහ ඉන්සියුලින් ක්‍රියාකාරී ශෛල එයට ප්‍රතිරෝධය දැක්වීමෙන් රුධිරයේ ඇති සීනි ප්‍රමාණය හෙවත් ග්ලූකෝස් ප්‍රමාණය සාමාන්‍ය අගට වඩා දීර්ඝ කාලයක් නිරන්තරයෙන් ඉහළ යාමේ තත්වයයි වයස අවුරුදු 45ට ඔබ වැඩි නම් තරබාරු නම් අයහපත් ආහාර වේලක් ඔබට හිමි නම් අධි රුධිර පීඩනය හෝ අධික කොලෙස්ටරෝල් ඇතනම් ඒ වගේම පරම්පරාගතව මේ රෝගී තත්ත්වයේ පවතී නම් දුම්පානය කරන්නේ නම් දියවැඩියාව වැළඳීමේ සම්භාවිතාවය ඉතාම වැඩි අධික ලෙස මුත්‍රා පිටවීම දැඩි ලෙස තිබහ ඇතිවීම වෙනදට වඩා ඔබට ආහාර රුචියක් ඇතිවීම ඇතැම් පාදයේ සහ අත්වල හටගන්නා තුවාල වෙනද වගේ හොඳ වෙන්නේ නැතුව දීර්ඝ කාලයක් පවතිනවා නම් ඉතාම ඉක්මනින් ඔබ වෛද්‍යවරයෙකු හමුවීම වැදගත් වෙනවා ඒ ඔබට තියෙන දියවැඩියා රෝග ලක්ෂණ වන්නට පුළුවන් ඒ විතරක් නෙමෙයි අධික නිදිමත ගතිය වගේම ඇතැම් පුද්ගලින්ගේ ශරීරය ඉතා කෙටි කාලයක් තුල ශ්‍රව වීම කෙට්ටු වීම දියවැඩියා රෝගයේ ප්‍රධාන ලක්ෂණ සෑම කෙනෙකුම යහපත් ආහාර රටාවක් අනුගමනය කිරීම නිසි ව්‍යායාම්හි නිරත වීම මානසික ආතතින් වළක්වා ගැනීම දුම්පානෙන් වැළකී සිටීම සහ ඉහත රෝග ලක්ෂණ පවතී නම් ඉතා ඉක්මනින් ඒ පිළිබඳ වෛද්‍යවරයෙකු දැනුවත් කර පරීක්ෂණ සිදු කිරීම හරහා දියවැඩියා රෝගෙන් ඔබට වැළකී සිටින්නට පුළුවන් දියවැඩියා වැළඳුන පුද්ගලයෙකුට එළවලු වර්ග ආහාරයට ගැනීම වැඩි වශයෙන් තන්තු සහිත එළවලු වර්ග ආහාරයට ගැනීම වගේම පළතුරු අතරින් කාමරංගා වැනි පළතුරු වැඩි වශයෙන් ආහාරයට ගැනීම මාංශ භෝග ආහාරයට ගැනීම සතියකට දෙවරක් පමණ මාළු ආහාරයට ගැනීම විවිධ ඇට වර්ග ආහාරයට ගැනීම ඔබේ සෞඛ්‍ය තත්ත්වය ඉහළ නංවා ගන්නට පුළුවන් සාධක මතක තබා ගන්න දියවැඩියාව කියලා කියන්නේ ඔබටම පාලනය කරගත හැකි රෝගයක් ඒ ඔබට පාලනය කරගත නොහැකි වුණොත් මේ දිනවල පවතින කොවිඩ් වැනි රෝගවලට මාරාන්තික ප්‍රතිඵලත් ඒ හරහා අත්විය හැකියි. Do you know?
රටේ ජනතාව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගෙන් බලාපොරොත්තු වන්නේ විනය ගරුක පාලනයක් බව රාජ්‍ය අමාත්‍ය දිලුම් අමුණුගම මහතා පවසනවා. ඒ අද සිය නව රාජ්‍ය අමාත්‍ය ධුරේ රාජකාරී කටයුතු ආරම්භ කිරීමේ අවස්ථාවට එක් වෙමින් ප්‍රජා පොලිස් රාජ්‍ය අමාත්‍ය ධුරේ දියුරුම් දුන් රාජ්‍ය අමාත්‍ය දිලුම් අමුණුගම මහතා අද පෙරවරුවේ සිය ධුරේ රාජකාරී කටයුතු ආරම්භ කළා. ඒ සුහුරුපාය ප්‍රජා පොලිස් සේවා රාජ්‍ය අමාත්‍යංශයේදී මුරුත්ට්ටුව හැමදෙරෝ කිව්වා ඔබතුමාට මේ හිට්ලර් කතාවක් කියපු නිසා තමයි අමාත්‍ය ධුරේ තම්බෙන්නේ තේ ක්‍රියාමාර්ග ඉදිරියට ගෙනියන්නේ කියලා. හිට්ලර් කතාව මම කිව්වේ ඒ අර්ථයෙන් නෙමෙයි. හිට්ලර් කරපු සියලු දේ කවුරු හරි කරනවා නම් ඒක අපරාධයක් බව ඕන කෙනෙක් දන්නවා. නමුත් ඒක මම කිව්වේ ඒ වෙලේ අපේ පලාතේ ගෞරවනීය අනුනායක ස්වාමින් වහන්සේ කියපු කාරණේ උපුටා ගනිමින් තමයි මම කිව්වේ. මැතිවරණ කාලේදී කියපු කාරණේ උපුටා ගනිමින් මම සදාන් කිව්වා. හිට්ලර්ගේ නරක කොටහ නෙමෙයි ඒක වචනෙට කියන්නේ ටිකක් තද පාලනයක් අවශ්‍යයි කියන එකයි ඒකේ තේරුම. ඉතින් කිව්වේ ජනතාව ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගෙන් වෙනත් නායකයින්ට වැඩිය තද පාලනයක් විනය ඇති පාලනයක් නීතිය අකුරටම ක්‍රියාත්මක කරන පාලනයක් බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒක අපි ක්‍රියාත්මක කරන්න අවශ්‍යයි. ඒ අර්ථය අනුව නම් එහෙනම් එතුමා පත් කළ තියෙන්නේ නෑ ඒක හරි වෙන්නත් පුළුවන්. විසඳුමක් නොමැති වනාලි ගැටලුවෙන් පීඩා විඳින ඌව පර්ණගම සහ ගලින් බිඳුනු වැව ප්‍රදේශවල ජනතාව පිළිබඳවයි මේ තොරතුරු. වනාලි ඌදුරු කියන්නේ අපේ රටේ ජනතාවට අලුත් ප්‍රශ්නයක් නම් නෙවෙයි. ප්‍රශ්නේ අලුත් නොවුනත් ඊට නිශ්චිත විසඳුමක් ලබා දීමට බලධාරීන් කටයුතු නොකිරීම හේතුවෙන් එම ගැටලුව මේවන විට උච්චතම ස්ථානයට පැමිණ තිබෙනවා. මේ ඌව පරණගම ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ හත්කිද ගම්මානයයි. මෙම ගම්මානයට ඊයේ රාත්‍රියේ ඇතුළු වූ වනාලින් කිහිප දෙනෙකු ගම්මානයේ වගාබිම් රැසක් විනාශ කර තිබෙනවා. උමා ඔයට මායිම්ව පිහිටා ඇති රන්දිනිකල රක්ෂිතයේ සිට උමා ඔය හරහා මෙම වනාලින් ගම්මදින බවයි ගම්වාසීන් පවසන්නේ. මේ වට්ටක කොටු ඔක්කොම ඉවරයි. ඉතින් මේවා ඉතින් කෑම අපිට ඉතින් ජීවත් වෙන්න ක්‍රමයක් නැති. මේක තමයි යන අපිට ගොවිය. මදාම දැන් සමහරට හෙටත් එන්න පුළුවන්. මේ ඉතින් අපි රැ දුක් විඳගෙන මේ වතුර ඊයගෙන මේ දැන් මේ ඊයේ පෙරේදා තමයි වැස්සක් කාලේ. රැ දවල් නොකොටව වතුර ඊයගෙන අපිට ඉතින් මෙම වනාලි තර්ජනය දැනට මාස ගණනාවක සිට පවතින බවයි ගම්වාසීන් පවසන්නේ. මේ සම්බන්ධයෙන් බලධාරීන් කොතෙකුත් දැනුවත් කළද එයින් කිසිදු පළක් නොවූ බවයි ගම්වාසීන් චෝදනා කරන්නේ. රජයේ මැදිහත් වෙලා අලි වැටක් හරි එහෙම නැත්නම් මේ අලි කොහෙට හරි රක්ෂිතයට ගිහින් දාලා අපේම ආරක්ෂා කර දෙන නිසා අපි තවත් ගෞරවයෙන් ඉල්ලා සිටිනවා. සියත රාත්‍රී ප්‍රවෘත්ති විකාශය මිනිමාවට පත්වනවා. වැඩිදුර තොරතුරු සඳහා පිවිසෙන්න www.siyathanews.lk අපගේ වෙබ් පිටුව වෙත. අපි අලිත් හමුවන්නේ හෙට උදෑසන 6ට. ඔබට සුබ රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.